අවුරුදු මාසය ඇවිල්ලා තියෙන්නේ. 2025 අප්‍රේල් මාසයේ 2 වෙනිදා ඇමරිකාවේ දවල මන්දිරයෙන් ඇමරිකාවේ ජනාධිපති ට්‍රම්ප් ශ්‍රී ලංකාවට විශේෂ අවුරුදු තෑග්ගක් දුන්නා. මේ තාක් කාලයක් 112 තිබිච්ච ශ්‍රී ලංකාවෙන් සිදු කරන ආනයන මත පනවා තිබූ තීරුබද්ද 144 දක්වා ඉහළ නංවන්න පියවර අරගෙන තිබුණා. මොකද්ද මේ තීරුබද්ද කියලා කියන්නේ? යම් කිසි රටක් තවත් රටකින් භාණ්ඩයක් ආනයනය කරද්දී ඒ ආනයනය කරන භාණ්ඩයේ වටිනාකම් මත ආනයනය කරන රට විසින් තමන්ගේ සීමාවෙදී, ඒ කියන්නේ ගුවන් තොටුපළේදී හෝ වරායේදී හෝ පනවන බද්ද තමයි තීරුබද්දක් කියලා හඳුන්වන්නේ. 1889 දී තමයි ඇමරිකාවේ ටැරිෆ් ලෝ එක පාස් කළේ. එදා ඉඳන් දෙවන ලෝක යුද්ධය දක්වා කාලය තුල ඇමරිකාවේ රාජ්‍ය ආදායමට මේ ටැරිෆ් ආදායම විශාල කොටසක් එකතු කළා. ඒ වගේම තමයි ඒ කාලවකවානුව තුල ඇමරිකාවේ අභ්‍යන්තර කර්මාන්ත බාහිර තරංකරුවන්ගෙන් ආරක්ෂා කරන්නත් මේ තීරුබදු විශාල කාර්යභාරයක් ඉෂ්ට කරා. දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ බිහිවෙච්ච වර්ල්ඩ් ඕඩර් එක ඇතුලේ ලෝක පර්යාය ඇතුලේ ඇමරිකාවට අවශ්‍ය වුණා ලෝක පොලිස් කාර්යාලයේ චරිතය රඟ දක්වන්න. ඒ නිසා ඔවුන් මුළු ලෝකයටම යෝජනා කළා නිදහස් වෙළඳාම් ප්‍රවර්ධනය කරන්න. ඒකෙක් අධිරක් හැටියට ඇමරිකාවත් තමන්ගේ තීරුබදු විශාල ප්‍රමාණයකින් අඩු කරගත්තා. ඇමරිකාව මූලික වෙලා ජෙනරල් ඇග්‍රීමන්ට් ඔන් ට්‍රේඩ් ඇන්ඩ් ටැරිෆ් එහෙමත් නැත්නම් GATT හඳුන්වලා දුන්නා. ඒ වගේම WTO එක හෙවත් World Trade Organization එක බිහි කරන්නත් ඔවුන් කටයුතු කළා. අප්‍රේල් 2 වෙනිදා ලෝකයේ පුරා රටවල් වලට නව තීරුබදු පනවමින් ඇමරිකාවේ වර්තමාන ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් විසින් නිමා කරලා දැම්මේ දෙවන ලෝක යුද්ධයේ ඉඳන් මේ දක්වා ඇමරිකාව රඟ දක්වපු ඒ කාර්යභාරය. ට්‍රම්ප් අප්‍රේල් 2 හඳුන්වන්නේ ඔවුන්ගේ නිදහස් දිනය හැටියට. ඇමරිකාව එහෙමත් නැත්නම් ට්‍රම්ප් මේ වගේ තීරණයක් ගත්තේ ඇයි? මේක ක්ෂණිකව ඇතිවෙච්ච තීරණයක් නෙමෙයි. 2018 ට්‍රම්ප්ගේ පළවෙනි දුර කාලයේ ඉඳන්ම මේ තීරුබදු පැනවීම ඔහු ලෝකේ රටවල් වලට එරෙහිව විශේෂයෙන්ම චීනයත් එක්ක තරංකාරීව කරමින් හිටියා. ට්‍රම්ප් සහ ට්‍රම්ප් හිතවාදී රිපබ්ලිකන් පාක්ෂිකයන්ගේ මතය තමයි විදේශිකයන් විසින් ඇමරිකානුවන්ට හිමි ඇමරිකාවේ ජාතික ධනය විනාශ කරමින් ඉන්න බව. ඉතින් ඇමරිකානුවන්ට හිමි විය යුතු ඇමරිකාවේ ජාතික ධනය ආරක්ෂා කිරීමේ අරමුණින් මේ තීරුබදු පනවන බව තමයි ට්‍රම්ප් කියන්නේ. හැබැයි අපි තේරුම් ගන්න ඕන කාරණේ තමයි මේ තීරුබදු පැනවීම කියලා කියන්නේ ට්‍රම්ප් එක ගලෙන් කුරුල්ලෝ කීප දෙනෙක්ම බාගන්න කරන උත්සාහයක් බව. පැහැදිලිවම එළියට පේන්න තියෙන විදියට සහ ට්‍රම්ප් කියන විදියට මේ තීරුබදු පැනවීමේ ඍජු විපාකය වෙන්නේ ඇමරිකාවට සිදු කරන ආනයන ප්‍රමාණය සීමා කරලා ඇමරිකාවේ අභ්‍යන්තර නිෂ්පාදන ධාරිතාවය ඉහළ නංවා ගැනීම. ඒ කියන්නේ බාහිරින් එන භාණ්ඩවලට ඇමරිකාවේ නිෂ්පාදනත් එක්ක තරං කරන්නට තියෙන හැකියාව අවම කිරීම. චීනය, ඉන්දියාව, රුසියාව, දකුණු අප්‍රිකාව, බ්‍රසීලය ඇතුළු මේ ගෝලීය දකුණේ රාජ්‍යයන් එකතු වෙලා බ්‍රික්ස් සංවිධානය බිහි කරගෙන තියෙනවා. මේ බ්‍රික්ස් එකෙන් ඇමරිකානු ඩොලරයට විකල්පයක් හැටියට නව මුදල් ලේඛකයක් හඳුන්වා දෙන්න සූදානමින් ඉන්නවා. ඇමරිකාවේ ශක්තිය රඳා පවතින්නේ ඇමරිකානු ඩොලරය මත. ඇමරිකානු ඩොලරයට තියෙන වැදගත්කම අඩු වෙනවා කියලා කියන්නේ ඇමරිකාවේ ක්‍රය ශක්තිය එහෙමත් නැත්නම් ඇමරිකාවේ මිලදී ගැනීමේ හැකියාව අඩු වෙනවා කියන එක. ඉතින් ට්‍රම්ප් එක්තරා විදියකින් මේ කරන්න උත්සාහ කරන්නේ නුදුරේදී බ්‍රික්ස් මුදල් ලේඛකයේ එළිදැක්වීම නිසා ඇමරිකානුවන්ට අත්විඳින්නට සිදුවන සිදුවීම් සමුදාය එක්වර ඇතිවන කම්පනයක් ලෙස සිදු නොවි ක්‍රමක්‍රමයෙන් ඔවුන් සඳහා හුරු කිරීමක් තමයි මේ කරන්න කියලා සමහර මාධ්‍ය මේ කාරණය නිර්වචනය කරනවා. ඒ වගේම තමයි හොඳින් බලන්න මේ නිරූපණය වෙන බදු පැනවීමේ සිතියම ඇමරිකාව විසින් තීරුබදු පැනවීමේ සිතියම. මේ සිතියම දිහා බැලුවහම අපිට තාමත් පැහැදිලිව පේනවා විශේෂයෙන්ම නැගෙනහිර ආසියාවේ, ගිනිකොන දිග ආසියාවේ සහ දකුණු ආසියාවේ රටවල් වලට මේ බදු පැනවීම විශාල ප්‍රමාණයකින් කරන්නට ට්‍රම්ප් කටයුතු කරලා තිබුණු බව. ඉතින් අපිට මේ සම්බන්ධයෙන් ගන්න පුළුවන් තවත් පුරෝකථනයක් තමයි ට්‍රම්ප් ආසියාවෙන් හැරිලා ආසියානු වෙළඳපොළෙන් එහෙම නැත්නම් ආසියානු නිෂ්පාදන වලින් විතක් වෙලා Tamanට වඩා අඩු පිරිවැයක් යටතේ මිලදී ගැනීම සිදු කරන්න පුළුවන් දකුණු ඇමරිකානු කලාපයට වැඩි ඉඩක් දෙන්නට ඉඩ තියෙනවා කියන එක. අපවැනි කුඩා වෙළඳපොළවල්
නිර්බාධකරණයට ලක් කරන්න කියලා දිගින් දිගටම අපිට උපදෙස් දීපු ඇමරිකාව එක්වනම ගත්තු මේ තීරණය නිසා අපිට දැනන කම්පනය, අපේ ආර්ථිකයට දැනන කම්පනය අති විශාල බව අමුතුවෙන් කියන්නට අවශ්‍ය නැහැ. අප්‍රේල් 2 වෙනිදා ඇමරිකාව විසින් මේ ආකාරයේ විශාල තීරුබද්දක් ශ්‍රී ලංකාවෙන් ඇමරිකාවට යවන අපනයන මත පනවුවා කියලා දැනගත්ත ගමන් ලංකා ආණ්ඩුවෙන් මොකද කළේ? විදේශ කටයුතු අමාත්‍ය විජිත හේරත් මහත්මයා ලංකාවේ ඇමරිකානු තානාපතිනියන් සමග විශේෂ සාකච්ඡාවක් පැවැත්වුවා අප්‍රේල් 7 වෙනිදා. එම ජනාධිපතිතුමා මූලික වෙලා මුදල් අමාත්‍යාංශයේ ලේකම් සහ මහ බැංකුව අධිපතිතුමාගෙන් සමන්විත විශේෂ කමිටුවක් ස්ථාපිත කරා මේ සම්බන්ධයෙන් සොයා බලන්නට සහ අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න. ලංකාව විතරක් නෙමෙයි ට්‍රම්ප්ගේ තීරුබද්ද නිසා පීඩාවටපත් වෙච්ච වියට්නාමය, කාම්බෝජය, ඊශ්‍රායලය වගේ රටවල් ගණනාවකුත් දවල මන්දිරය සම්බන්ධ කරගනිමින් මේ තීරුබද්ද සඳහා සහනයක් ලබා දෙන්න කියලා දිගින් දිගටම ඉල්ලීම් කරමින් සිටිය බව ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරලා තිබුණා. මේ අතර 9 වෙනිදා ට්‍රම්ප් තමන්ගේ රිපබ්ලිකන් පක්ෂයේ සාදයක් ආමන්ත්‍රණය කරමින් මේ ඉල්ලීම් විසිරුවට ලක් කරමින් කිව්වේ මේ රටවල් වල පිරිස් සර් කියමින් තමා පස්සේ එමින් මේ තීරුබද්ද අඩු කරගන්න උත්සාහ කරමින් සිටින බව. කෙසේ වෙතත් මේ සියල්ල කනපිට හරවලා අපිට 10 වෙනිදා වෙද්දී ලංකාවට ආරංචියක් ආවා ට්‍රම්ප් ලෝකයේ අනෙක් රටවල් මත අතිරේකව පනවපු සියලු තීරුබදු ප්‍රමාණය ඉවත් කරලා චීනයට විතරක් තීරුබදු වැඩි කරලා 145 දක්වා චීනයට පනවපු තීරුබදු සීමාව ඉහළට අරගෙන ගිහිල්ලා තියෙන බව. ට්‍රම්ප් චීනයත් එක්ක කරන මේ තීරුබදු ආරෝව තීරුබදු යුද්ධය අදී එක පටන් ගත්ත එකක් නෙමෙයි. මේක මේ රටවල් දෙකට විතරක් බලපාන ප්‍රශ්නයක් නොවේයි. මේක සමස්ත ලෝකයට බලපාන ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද විශාලම පාරිභෝගිකයන් ප්‍රමාණයක් නැත්නම් භාණ්ඩ මිලදී ගැනීමේ හැකියාව ඉහළින්ම තියෙන පාරිභෝගිකයන් ප්‍රමාණයක් ඉන්නේ ඇමරිකාව තුල. ඒ වගේම භාණ්ඩ නිෂ්පාදන හැකියාව ඉහළින්ම තියෙන්නේ චීනය තුල. ඉතින් මේ රටවල් දෙකේ මේ හැප්පීම වෙළඳ යුද්ධයකින් ඔබට ගිහිපු ලෝක යුද්ධයක් දක්වා ගමන් කරන ඉඩ තියෙන බව ඉතිහාසයේ පිරික්සීමේදී අපට පෙනී යනවා. ලෝකයේ අද මේ ගත වෙමින් තිබෙන මොහොතට සමාන මොහොතක් 1930 ගණන් වලදී මේ ලෝකේ පහු කළා. 1930 දශකයේ ලෝකයේ දැවැන්ත ආර්ථික අවපාතයක් ඇති වුණා. 1930 දී ඇමරිකාව අද වගේම විශේෂ පනතක් මගින් තීරුබදු සීමාවන් දැඩි ලෙස ඉහළ දැමීමකට ලක් කරා. ඒකේ ප්‍රතිඵලය වුණේ ඇමරිකාව විතරක් නෙමෙයි සමස්ත උතුරු ඇට්ලාන්ටික් කලාපයම ආරක්ෂණවාදයක් ආර්ථික ආරක්ෂණවාදයක් කරා ගමන් කිරීම. අපි දන්නවා එතනින් අවුරුදු කිහිපයක් ගිහි උතන සමස්ත ලෝකයේම මිලියන ගණනක් ජීවිත අහිමි වෙච්ච ලෝක යුද්ධයක් කරා තල්ලු වෙච්ච විදිය. එදා වගේම අදත් නැවත වතාවක් ආර්ථික අවපාත තත්ත්වයක් ඇතිවීමින් යනවා. ලෝකයේ කොටස් වෙනද පොළවල් පිඳ වැටෙමින් යනවා. ඒ වගේම ආර්ථිකයන් අතර අසමතුලිතතාවයේ දැඩි වෙමින් යනවා. රටවල් විශේෂයෙන්ම දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ කාලේ ඉඳන් මේ දක්වා ආර්ථික ලිබරල් පිළිවෙතක් අනුගමනය කරපු රටවල් ආරක්ෂණවාදී පිළිවෙතකට මාරු වෙමින් යනවා. ඒ වගේම රටවල් වෙනත් රටවල් තුල ප්‍රොක්සි යුද තත්ත්වයන් වලට මැදිහත් වෙමින් යනවා. නැත්නම් යුද්ධ ඇති වෙමින් යනවා, ඇවිලෙමින් යනවා. මේ සියල්ල තුල අපිට නිශ්චිතව මේයි කිව නොහැකි වුණා. ලෝක යුද්ධයක් කියලා අපිට අර්ථ දක්වන්න බැරි වුණා. මානව වර්ගයාගේ අයහපතට හේතු වෙන යම් දෙයක් නුදුරු අනාගතයේදී සිදුවිය හැකි බව අපිට පුරෝගතනය කරන්නට පුළුවන්. ඇවිලෙමින් යන වෙළඳ යුද්ධය තුල සහ මේ ප්‍රතිගෝලීයකරණ ප්‍රවණතාවය තුල ශ්‍රී ලංකාව ගත යුතු පියවර මොනවද? ශ්‍රී ලංකාවට ශ්‍රී ලංකාවේ අනාගතය වෙනුවෙන් ශ්‍රී ලාංකිකයාගේ ආරක්ෂාව වෙනුවෙන් ගත හැකි පියවර මොනවද යන්න සාකච්ඡාවකට බඳුන් කිරීම තමයි මේ මොහොතේ වඩාත් වැදගත් කියලා අපි විශ්වාස කරන්නේ. මුලින්ම බලමු ඇති වෙලා තියෙන තත්ත්වයට කෙටි කාලීනව අපිට ගන්න පුළුවන් පියවර මොනවද කියලා. 2024 අවුරුද්ද තමයි අපි ඉතිහාසයේ වැඩිම විදේශ විනිමය ඉපීමක් කරලා තියෙන අවුරුද්ද. විදේශ විනිමය ඉපීම සංඛ්‍යාත්මකව ගත්තොත් ඩොලර් බිලියන 16.17ක් විතර. ඒ අතරින් ඩොලර් බිලියන 12.7ක් විතරම අපි උපයාගෙන තියෙන්නේ භාණ්ඩ අපනයනය කිරීම හරහා. මේ සමස්ත භාණ්ඩ විකුණන ලැබිච්ච ආදායම් වෙච්ච ඩොලර් බිලියන 12.7න් ඩොලර් බිලියන 3.15ක් විතරම අපි උපයාගෙන තියෙන්නේ ඇමරිකා එක්සත් ජනපදයට භාණ්ඩ විකිණීම හරහා. ඉතින් ඔබට තේරෙනවා ඇති ඇමරිකාවේ වෙළඳපොළ ශ්‍රී ලංකාවේ විදේශ විනිමය ඉපයීමට කොයිතරම්නම් වැදගත් වෙනවද කියලා. ඒ
ඇමරිකාවෙන් උපයපු ඇමරිකාවට බඩු විකුණලා උපයපු ඩොලර් බිලියන 3.1.5න් වැඩිම ප්‍රමාණයක් අපි උපයලා තියෙන ඇඟලුම් නිෂ්පාදන හරහා. ඊට අමතරව තේ රබර් පොල් මැණික් මත්ස්‍ය නිෂ්පාදන කුළුබඩු ආදී අයිතම ගණනාවක් ඇමරිකා එක්සත් ජනපදයට අපි අලෙවි කරන්න සමත් වෙලා තියෙන 2024 වෙද්දී. ඒ නිසා හදිසියෙන් හරි දැනට අත්හිටවල තියෙන දැනට දින 90කට අත්හිටවල තියෙන ට්‍රම්ප්ගේ 144 තීරු බද්ද යම් මොහොතක නැවත වතාවක් ශ්‍රී ලංකාවේ ආනයන මත ඇමරිකාව විසින් පැනවුවොත් ලංකාවෙන් ඇමරිකාවට අපනයනය කරන භාණ්ඩ විශාල වශයෙන් සීමා කිරීමකට ලක් වෙන්න පුළුවන්. මේක ලංකාවේ නිෂ්පාදකයන්ට වගේම ඒ නිෂ්පාදන ආයතනවල සේවයේ නියැලෙන සේවකයන්ටත් ඒ සේවකයන්ගේ දරු පවුල් වලටත් ඒ නිෂ්පාදන ආයතන වලට වක්‍රාකාරයෙන් සේවා සපයන දහස් ගණනක් වෙච්ච අපේ ශ්‍රම බලකායටත් දැඩි කම්පනයක් එල්ල කරන්න පුළුවන්. ඒ නිසා අපි වහාම පියවර ගත යුතුයි ඇමරිකාවත් එක්ක රාජතාන්ත්‍රික මට්ටමේ සාකච්ඡාවකට එළඹිලා යම් ආකාරයකින් රාජතාන්ත්‍රික දණනමීමක් සිදු කරලා ඇමරිකාවට අපි දැනට පනවලා තියෙන තීරු බදු යම් කිසි ප්‍රමාණයකට අඩු කරමින් මේ තීරු බදු ප්‍රමාණය ඇමරිකාව විසින් අපිට පනවන්නට නියමිත තීරු බදු ප්‍රමාණය පාලනය කර ගැනීමකට අපි සූදානම් විය යුතුයි. ඒ සඳහා අපි කටයුතු කළ යුතුයි. ඒක රාජතාන්ත්‍රිකව කරන්නට රජය විසින් පියවර ගත යුතුයි. ඔවුන් මේ සම්බන්ධයෙන් දැනටමත් යම් පියවර ගනිමින් සිටින බව අපිට ආරංචි මාර්ග වලින් තේරුම් ගන්නට පුළුවන්. කෙටි කාලීනව රාජතාන්ත්‍රික දණ්ඩනීමක් කරහා ඇමරිකාව විසින් පනවන්නට නියමිත මේ තීරු බදු ප්‍රමාණය යම් කිසි ආකාරයකට පාලනය කරගන්න ගමන් අපි බලන්න ඕන එතනින් එහාට ගිහිල්ලා මධ්‍යකාලීන සහ දික්කාලීන වශයෙන් අපිට මොනවද කරන්න පුළුවන් කියලා. අපි අපනයන වෙළඳ පොළවල් ස්ථාවර අපනයන ආදායම ස්ථාවර පවත්වා ගැනීම සඳහා අපි ජීවත් වෙන්නේ ශ්‍රී ලංකාව පිහිටලා තියෙන ලෝකයේ ජනගණත්වය අධිකම කලාපයක. අපේ අසල්වැසියන් වෙන ඉන්දියාව, බංග්ලාදේශය, ඉන්දුනීසියාව, තායිලන්තය, මියන්මාරය ආදී මේ අපේ සාගර කලාපයේ වටා තියෙන රටවල් දැඩි ජනගණත්වයක් සහිත රටවල්. ඒ කියන්නේ දැවැන්ත භාණ්ඩ විකිණීම සඳහා දැවැන්ත වෙළඳ පොළක් තියෙන රටවල්. ඉතින් අපේ නිෂ්පාදන මේ වෙළඳ පොළවල් වෙත සමීප කිරීම සඳහා අපි කටයුතු කළ යුතුයි. මේක අදී කතා වෙන දෙයක් නෙමෙයි. මේක මුලින්ම කියන්නේත් අපි නෙමෙයි. මේක කාලයක් තිස්සේ කතාවට බහට ලක් වෙමින් තියෙන කරුණක්. නමුත් මේක මේ ප්‍රයත්නය අඛණ්ඩව ධර්මින් අඛණ්ඩ උත්සාහයක් තුලින් විතරයි මේ වෙළඳ පොළවල් වලට සමීප වීම අපිට කරන්න පුළුවන්. අපි අලුත් වෙළඳ පොළක් හොයාගෙන යද්දි අපිට ඒ වෙළඳ පොළට අපේ භාණ්ඩයේ ගැළපිය යුතු ගොඩක් දේවල් තියෙනවා. අපේ මිල ගලපන්න වෙනවා. අපි දන්නවා අපි ඇමරිකාවට නිෂ්පාදනය කරන ඒ තත්ත්වය මත ඒ මිලට අපිට සමහර ලාවට මේ දකුණු ආසියාවේ අග්‍රාසික ආසියාවේ වෙළඳ පොළවල් වලට අපිට විකුණන්නට බෑ. ඒ වගේම තමයි අපේ භාණ්ඩවල විලාසිතාව රස වගේ දේවලුත් අපිට බටහිර යුරෝපයට එහෙම නැත්නම් ඇමරිකාවට යවන මාදිලිය අපිට සමහර ලාවට මේ දකුණු ආසියාවේ අග්‍රාසික ආසියාවේ නැගෙනහිර ආසියාවේ රටවල් වලට නොගැලපෙන්නට ඉඩ තියෙනවා. ඒ නිසා හොඳ පරිශ්‍රණයක් තුලින් තමයි අපිට මේ වෙළඳ පොළවල් වලට ආමන්ත්‍රණය කරන්නට මේ වෙළඳ පොළවල් වලට ප්‍රවේශයක් ලබා ගන්නට හැකි. ඒ සඳහා රාජ්‍ය මැදිහත් වීමක් අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය බව අපිට කියන්නට පුළුවන්. මෙතන තවත් කාර්යයක් මතක් කරන්නට මම කැමතියි. සමහර උදවිය උත්සාහ කරනවා මේ අවස්ථාව බොරදියේ මාළු බා ගන්න අවස්ථාවක් බවට පත් කරන්න. උදාහරණයක් ඇටියට හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා මේ ටැරිෆ් කතාව එළියට ඇදලා ආපු වෙලාවේ බොහොම ඉක්මනට නිවේදනයක් නිකුත් කරමින් කිව්වා අපි වහාම එක්කා ගිවිසුම අත්සන් කරමින් ඇමරිකාවේ වෙළඳ පොළට පිවිසීම සඳහා ඉඩහසර දුර කරගත යුතුයි කියලා. රනිල් වික්‍රමසිංහ විතරක් නෙමෙයි තවත් ඒ රනිල්ගේ මොඩලේ ඉන්න තවත් කීප දෙනෙක්ම මේ විදිය අදහසක් දක්වලා තිබුණා. නමුත් අපි පැහැදිලිව තේරුම් ගන්න ඕන මේක මේ අසීරු අවස්ථාව දඩමීමා කරගෙන බොරදියේ මාළු බෑමට කරන උත්සාහයක් පමණයි. මේ මොහොතේ අපි උත්සාහ කරන්න ඕන අපි සතුව දැනට තියෙන ශ්‍රම සම්පත උපරිම කාර්යක්ෂමතාවයකින් සඵලදායීත්වයකින් භාවිතා කරමින් අපේ නිෂ්පාදන හැකියාවන් වැඩි කර ගනිමින් මේ නිෂ්පාදන පිටරට අලෙවි කිරීමේ ක්‍රමවේදයක්. එහෙම නැතුව එක්කා වගේ ගිවිසුමක් අත්සන් කරලා සීමා රහිතව ඉන්දියාවේ ශ්‍රම බලකායට ශ්‍රී ලංකාවේ කර්මාන්ත සඳහා ප්‍රවිෂ්ඨ වීමට ඉඩ විවර කර දීම නෙවෙයි අපි කළ යුතු වන්නේ. ඉන්දියාව සහ ශ්‍රී ලංකාව අතර භාණ්ඩ ආනයනය අපනයනයේ යෙදීමට අපිට දැනටමත් වෙළඳ ගිවිසුමක් තියෙනවා. 90 දශකයේ අත්සන් කරපු. අපි ඒ ගිවිසුමත් තාම හරි කාර්යක්ෂමතාවයකින් ක්‍රියාත්මක නොවන තැනකදී තමයි මේ රනිල් වික්‍රමසිංහල වගේ අය කියන්නේ එක්කා වගේ ගිවිසුමක් අත්සන් කරලා අපේ ශ්‍රම වෙළඳ පොළත් ඉන්දියාවට ඉවර කරලා දෙන්න කියලා. ඒක නිසා බොහොම පැහැදිලිව තේරුම් ගන්න ඕන මේවා මේ රාජතාන්ත්‍රිකව ඒගොල්ලන්ගේ පෞද්ගලික න්‍යාය පත්‍ර ක්‍රියාත්මක කිරීම සඳහා ඒගොල්ලන් මේ අවස්ථාව පාවිච්චි කිරීමට දරන ප්‍රයත්නයන් බව. ඒවට රැවටීමට අපි සූදානම් නොවිය යුතුයි.
ඒ වගේම අපගේ අපනයන විවිධාංගීකරණයට ලක් කිරීමත් මේ මොහොතේ කළ හැකි තවත් දෙයක්. මේකත් කලින් සඳහන් කරා වගේම නවගණිත පොළවල් සොයා ගැනීම කියන උපක්‍රමය වගේම මේ අපේ අපනයන විවිධාංගීකරණයට ලක් කිරීමත් දීර්ඝ කාලයක් තිස්සේ කතා බහට ලක් වුණු පවතින දීර්ඝ කාලයක් ඉතා රසවත් තේමාවක් බවට පත්වෙච්ච කාරණයක්. නමුත් මේ සම්බන්ධයෙන් අපිට කියන්න තියෙන්නේ රාජ්‍ය මැදිහත් වීම සහිත අඛණ්ඩ ප්‍රයත්නයක් තුළින් විතරයි මේ කාරණා සඵල කරගන්නට අපිට පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි තවත් අතිශය වැදගත් කාරණයක් තමයි අපේ ඩිප්ලොමැටික් channel එක. මේ අපේ විදේශ විනිමය ඉපයීමේ කාර්යයට කාර්යක්ෂම අයුරින් සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. අපිට ලෝකේ රටවල් ගණනාවක තානාපති කාර්යාල තියෙනවා. ඒ තානාපති කාර්යාලයට ඇටච් කරපු අනියුක්ත කරපු වාණිජ්‍ය නිලධාරීන් ඉන්නවා. මේ රජය පත් වුණාට පස්සේ වුන් දීපු එක පොරොන්දුවක් තමයි තවදුරටත් දේශපාලන පත්වීම මේ තානාපති කාර්යාල වලට තානාපති සේවයට කරන්නේ නැහැ කියලා. එනෝ දක්ෂ නිලධාරීන්, කාර්යක්ෂම නිලධාරීන්, මේ ගැන උනන්දුවක් තියෙන නිලධාරීන් ඒ තැන් වලට යොමු කරලා ඒ නව වෙළඳ පොළවල් හොයාගන්න, නව වෙළඳ පොළවල් වලට අපේ අපනයනකරුවන් හඳුන්වා දෙන්න, ඒ රටවල් වල පවතින වෙළඳ පොළ අවස්ථා පිළිබඳව ශ්‍රී ලංකාවේ ශ්‍රී ලාංකිකයන්ව දැනුවත් කරන්න, කටයුතු කරන්නට පියවර ගැනීම සඳහා දැන් කාලය එළඹිලා තියෙනවා. මේ වෙළඳ යුද්ධය නිසා අපිට මුහුණ දෙන්නට වෙන කේද වාචකය සමහර වෙලාවට අපි කොවිඩ් වල මුහුණ සමහර වෙලාවට අපි කොවිඩ් වසංගතය නිසා මුහුණ දුන්නු අභියෝගයට වඩා දැවැන්ත අභියෝගයක් වෙන්න බොහෝ ඉඩකඩ තියෙනවා. මේ ආකාරයේ උපාය උපක්‍රම යොදමින් අපේ අපනයන වෙළඳපොළ ස්ථාවර කරගන්නට අපි උත්සාහ කරන ගමන් අපි අපේ අනාගත තැක්ම හැටියට තියාගන්න ඕන මොකක්ද? අපේ අපනයන වෙළඳ ප්‍රතිපත්තියම සකස් වෙලා තිබ්බේ තරංකාරීත්වය අනුව දේශ වෙළඳ පොළවල් තුල තරංගයේ යෙදමින් ආදායම උපයනවා වෙනුවට යම්කිසි සහනාධාර ක්‍රමයක් තුල ඒ සහනාධාර නැත්නම් තීරුබදු සහන ලැබෙන වෙළඳ පොළවල් වලට වැඩි වැඩියෙන් අපනයන කටයුතු සිදු කිරීම. මේ බදු සහන, තීරුබදු සහන ඒ ලෝකයේ රටවල් විසින් අපිට ලබා දෙන්නේ යම් කොන්දේසි මත. අපිට විශේෂයෙන්ම යුරෝපා සංගමය විසින් අපිට දීර්ඝ කාලයක් තිස්සේ ලබා දෙන GSP+ සහනය ලංකාවට එරෙහි යුද අපරාධ චෝදනා සම්බන්ධ කටයුතු වලදී ඔවුන්ගේ ඒවල් කිරීමේ නෙවලමක් හැටියට යොදාගත්ත විදිය අපි දැකලා තියෙනවා. ඒ නිසා අනාගතයේදී තවදුරටත් අපි මේ බදු සහන මත රැඳී ඉන්නවද නැත්නම් අපේ තරංකාරීත්වය ඉහළනවා ගනිමින් අපි ස්වාධීනව අපේ අපනයන ආදායම උපයීමට අපි යොමු වෙනවද කියන එක අපි සිතා බැලිය යුතුයි දැන්. අතීතයේ දුස්සනගනවා නෙවෙයි. නමුත් 77 ඉඳන් අපි දිගටම අනුගමනය කළේ උතුරු අත්ලාන්තික කලාපයේ ධන හිමි රටවල් විසින් අපිට පෙන්නපු ආර්ථික මාර්ග සිතියම. අපේ යෝජනාව නම් අනාගතයේ මුහුණ දීමේ මූලික පියවරක් හැටියට අපේ ආහාර සුරක්ෂිතතාවය අපි රට අභ්‍යන්තරයේ ස්ථාපිත කර ගැනීම සඳහා දැඩි අවධානයක් යොමු කළ යුතු තියෙනවා. මම ඊට පෙර සඳහන් කරපු ලෝකයේ අනාගතයේදී ඇතිවිය හැකි යම් අර්බුදකාරී වාතාවරණයක් තුලදී අපිට අපගේ ජනතාවගේ ආරක්ෂාව තහවුරු කරගන්න පුළුවන් වෙන්නේ අපේ අභ්‍යන්තර ආහාර සුරක්ෂිතතාවය තහවුරු කරගත්තොත් විතරයි. බුදුරජාණන් වහන්සේ පවා දේශනා කරලා තියෙන්නේ බණ කියන්න කලින් උනත් බණ අහන කෙනාගේ බඩකට පුරවලා තිබීම අතිශය වැදගත් කියලා. බඩගින්නෙන් කුසගින්නෙන් පෙළෙන ජනතාවක් නොමග යැවීමට එහෙමත් නැත්නම් ඔවුන් අවුල් වාලීමට රාජ්‍ය අස්ථාවර කිරීම සඳහා වුණ පොළඹවාලීමට අතිශය පහසුයි. ඒ නිසා ජනතාවගේ කුසගින්න නිවීම සම්බන්ධයෙන් අපි දැඩි අවධානයක් යොමු කළ යුතුව තිබෙන බව අපි පෙන්වා දෙන්නට කැමැතියි. ඒ වගේම ධන ඉපීම සඳහා උනන්දුවක් තියෙන ආශාවක් තියෙන ව්‍යවසායකයන් වෙත පහසුකම් සලසා දීම සඳහා විශේෂ වැඩපිළිවෙලක් සකස් කිරීමත් මේ මොහොතේදී අත්‍යවශ්‍යයි. ඔවුන් අධෛර්යමත් වෙන ආකාරයේ බදු පැනවීම, ඔවුන් විදේශයකදී උපයන ආදායමක් රටට ගෙන්වා ගැනීම අධෛර්යමත් වෙන විදිහේ විදේශ ඉපයීම් මත බදු පැනවීම ආදී කරුණු අපි දකින්නේ මේ මොහොතේ නොගත යුතු පියවර හැටියට. ඉතින් වෙළඳ යුද්ධය හමුවේ ප්‍රතිගෝලීකරණය හමුවේ ශ්‍රී ලංකාව ස්වාධීන රාජ්‍යයක් ලෙස අනාගතය දක්වා පවත්වා ගැනීමට අපි දිගු දැක්මකින් යුතුව කටයුතු කිරීම අත්‍යවශ්‍යයි. එළඹෙන මොහොතවල වලට తాවකාලිකව දක්වන ප්‍රතිචාරයක් පවා ඉලක්කගත විය යුත්තේ අපි අවසානයේදී ළඟා විය යුතු ඒ සැලසුම් සහගත තැනක් වෙත. එහෙම නැතුව වැල යන අත්තට වැස්ස ගහලා මේ ඉදිරියේදී එළඹෙන්නට නියමිත විපරීත කාලවකවානුව තුල අපිට අපගේ ආරක්ෂාව පැවැත්ම තහවුරු කරගන්නට බැරි බව අපි අවධාරණය කරනවා.